අයිබෝවන් සුබ දවසක් වේවා කියන මගේ වීඩියෝ බලන්න ආව ඔයාලා හැමෝටම channel ශ්‍රී අදත් අලුත්ම වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට ආවා. අද මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ කීප දෙනෙක් මගෙන් ඉල්ලපු WhatsApp account එකක් create කරගන්න විදිය ගැනයි. නිකන්ම account එකක් නෙමෙයි හදිසි හරි ඔයාගේ phone එකේ තියෙන WhatsApp account එක ඔයා දැනගෙන හෝ නොදැන delete වෙලා ගියොත් ඒ account එක නැවත පෙර තිබුණු සියලුම දත්තයන් එක්ක ඒ කියන්නේ පෙර තිබුණු සියලුම messages එක backup කරගෙන WhatsApp account එකක් create කරගන්න විදිය ගැනයි. ඉතින් ඇත්තටම සමහර වෙලාවට ඔයාට ඔයාගේ WhatsApp account එක දන්නේම නැතුව delete වෙන්න පුළුවන්. ඉතින් ඔයාගේ වටිනා දේවල් contact details, emails, සමහර වටිනා messages ඔයාට නැති වෙලා යන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම backup කරගෙන නැවත account එක create කරගන්න විදිය ගැනයි මම මේ වීඩියෝ එකෙන් අද අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි දෙයක් ඔයාලට මතක් කරන්න ඕනේ. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් වෙන්න පුළුවන්. මගේ channel එකේ පහළට ගිහලා බලන්න මේ වගේ වීඩියෝ මම ගොඩක් අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයත් YouTube channel එකක් කරන කෙනෙක් නම් ඔයාට වැදගත් වෙන වීඩියෝ ඒ අතර තියෙන්න පුළුවන්. ඉතින් මගේ channel එක හොඳයි නම් පහළ තියෙන රතු පාට icon එක click කරලා සහයෝගයක් දෙන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරලා තියාගත්තොත් මම මේ වගේ අප්ලෝඩ් කරන වීඩියෝ ඉක්මනින් බලා ගන්න notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. හරි. ඉතින් අපි යමු වීඩියෝ එකට. WhatsApp ගැන කතා කරද්දී WhatsApp account එකක් හදාගන්න පිළිවෙල ගැනත් කතා කරන්න කියලා කීප දෙනෙකුගේ ඉල්ලීමක් තිබුණා. ඒ අනුව තමයි මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. මුලින්ම මම මගේ phone එකේ Play Store එක open කරගන්නවා මේ විදිහට. දැන් මම මෙතන search කරනවා WhatsApp කියලා. මේ වගේ interface එකකට මාව යොමු වුණා. මෙතනින් මේ app එක install කරන්න කලින් අපිට මේ app එක ගැන විස්තර ටිකක් බලා ගන්න පුළුවන්. මිලියන 140ක් මේ app එක review කරලා තියෙනවා වගේම මේ app එක MB 29ක් වෙනවා. මිලියන 5ක් මේ app එක download කරලා තියෙනවා. ඉතින් මේ ඉහළ තියෙන install කියන button එක මම click කරලා මේ app එක install කරගන්නවා. installing වෙනවා මේ විදිහට. WhatsApp app එක install වෙලා ඉවරයි. දැන් මම මේ open button එක click කරනවා. මේ වගේ interface එකකටයි මාව යොමුනේ. මෙතනින් එයාලා කියනවා එයාලගේ condition වලට එකඟ වෙන්න කියලා මෙතනින් එහාට යන්න නම්. දැන් මම agree and continue කියන tab එක click කරනවා. ඊට පස්සේ WhatsApp account එක create කරන්න අවශ්‍ය වෙන phone number එක ඉල්ලනවා. මෙතනින් මම මගේ phone number එක දීලා next එක click කරනවා. ඊට පස්සේ you entered the phone number කියලා මගේ phone number එක පෙන්නලා මේ number එක හරියද නැත්නම් වෙන number එකක් දෙන්න ඕනේද කියලා අහනවා. වෙන number එකක් දෙන්න ඕනේ නම් edit කියන එක click කරලා දෙන්න පුළුවන්. ඉතින් මට අවශ්‍ය නැති නිසා මම okay එක දෙනවා. ඊට පස්සේ මේ number එක verify කරන්න code එකක් එවනවා. මේ දුන්න phone number එක මේ දුරකථනයේම තියෙනවා නම් automatically code එක identify කරගන්නවා. නැත්නම් code එක බලලා type කරන්න වෙනවා. මෙතනට මම continue දෙනවා. ඊට පස්සේ මේ හැම එකකටම allow එක දෙනවා. දැන් මෙතනින් කියනවා backup found, restore your messages and media from your phone's internal storage. If you don't restore now, you won't be able to restore later. මෙතනින් මට පුළුවන් මගේ තිබුණු හැම දත්තයක්ම මේ app එකේ නැවත ගන්න. ඒත් දැන් මම ගත්තේ නැතිනම් පසුව නැවත ගන්න බැහැ කියලා තමයි කියන්නේ. ඉතින් ඔයාට එහෙම අවශ්‍ය නැතිනම් skip එක දෙන්න පුළුවන්. මම අවශ්‍ය නිසා restore එක දෙනවා. දැන් මේ හැම දෙයක්ම backup වෙලා ඉවරයි. මෙතනින් මම next එක දෙනවා. මෙතනින් මම මගේ නම දෙනවා මේ විදිහට. ඊට පස්සේ next එක දෙනවා. මෙතනින් මම select backup කියන එක click කරනවා. ඊට පස්සේ select backup frequency කියන එකට මම weekly කියලා දෙනවා. ඊට පස්සේ අවශ්‍ය email එක select කරන්න ඕන. ඊට පස්සේ email එකට අදාළව තියෙන condition වලට agree වෙන්න වෙනවා. මම allow කියන එක click කරනවා. ඊට පස්සේ මම done එක දෙනවා. ඉතින් මේ විදිහට මට මගේ තිබුණු WhatsApp account එක නැවත ගන්න පුළුවන් වුණා.
ඉතින් අපිට WhatsApp account එකක් තිබිලා හදිසියෙම ඒක delete වෙලා ගියොත් හරි දන්නේම නැතුව මෙන්න මේ විදියට තමයි නැවත ඒ account එක තිබුණු සියලුම தත්යන් සමග නැවත ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට යම්කිසි ප්‍රයෝජනයක් ලැබෙන්න ඇති කියලා. වීඩියෝ එක හොඳ නම් like එකක් දෙන්න. මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් පහතින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවෝ අතර එයාලටත් බලන්න share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එකේ පහළට ගිහිල්ලා බලන්න. මේ වගේ වීඩියෝ ගොඩක් මම අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයත් YouTube channel එකක් කරන කෙනෙක් නම් ඔයාට වැදගත් වෙන වීඩියෝ ඒ අතර තියෙන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ හොඳ නම් පහළ තියෙන රතු පාට icon එක ක්ලික් කරලා සහයෝගයක් දෙන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් ක්ලික් කරලා තියාගත්තොත් මම මේ වගේ අප්ලෝඩ් කරන වීඩියෝ ඉක්මනින් බලා ගන්න ඔයාට notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් අලුත් දේවල් දැනගන්න අලුත් දේවල් අරගෙන එන channel 3 එක රැඳිලා ඉන්න හැමදාමත් ඔයාලා හැමෝටම තාක්ෂණයෙන් දැනුමින් පිරුණු ලස්සන හෙට දවසක්.